සුබ දවසක් යාළුවනේ හැමදාමත් වගේ අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. මම මේ වීඩියෝෙන් අරන් ඉන්නේ ඔයාලා thumbnail එකේ දැක්කා වගේම මේ MERN stack app එකක කොහොමද file uploads handle කරන්න කියලා. මේකට ලේසි ක්‍රමයක් මම අද ඔයාලට කියලා දෙනවා අනිත් ක්‍රම වලට වඩා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හැමදාමත් කියනවා වගේ මගේ channel එක subscribe කරලා තියාගන්න, bell icon එකත් press කරලා තියාගන්න. හරි මේ ෆයිල් අප්ලෝඩ් කරන විදිහ මම කියලා දෙන්න යූස් කරනවා මගේ පරණ ප්‍රොජෙක්ට් එකක්. මේ පරණ ප්‍රොජෙක්ට් එක මොකක්ද කියලා මගේ කලින් වීඩියෝස් බලපු කට්ටිය දන්නවනම් දන්නවා ඇති මේක room reservation system එකක් in rooms කියලා. මේ in rooms කියන room reservation system එක මම run කරලා පෙන්නන්නම්. හරි මේක run කරාම ඔයාලට පේනවා මේ වගේ landing page එකක් එනවා. මේ landing page එකේ ඔයාලට පේනවා මෙතන මේ book now කියලා බටන් එකක්. දැනට ඔයාලට පේනවා මේ book now කියන බටන් එකෙන් home එකට යන්නේ. මම මේ home කියන එක වෙනුවට upload කියලා වෙනම ෆයිල් එකක් හදලා මම මේ upload කියන ෆයිල් එකේ මේ ෆයිල් uploads කරන විදිය කරලා පෙන්නන්නම්. හරි. ඕකේ. මේක කරන්න කලින් මම මුලින්ම මගේ ෆයිල් ස්ට්‍රක්චර් එක හදා ගන්න ඕනේ. ඒකට මම මුලින්ම client එකේ මගේ src වල screens වල හදා ගන්න අලුත් ෆයිල් එකක් upload screen කියලා. හරි මම හදාගත්ත ස්ක්‍රීන් එකට මට පුළුවන් React functional component element එකක් import කරගන්න. මම ඒකට RFCE. හරි. ඔයාලට පේනවා මගේ React functional element එක හදාගත්තා. ඊට පස්සේ මේ element එක ඇතුලේ මට පුළුවන් input field එකක් දෙන්න. මොකද මම file input එකක් තමයි මෙතන handle කරන්නේ. input එතකොට මෙතන file type එක, ඒ කියන්නේ අපේ input type එක file එකක්. file upload එකක්. ඊට පස්සේ මෙතන on change function එකක් දෙන්න. හරි මෙතන on change එකේදී handle වෙන්නේ මොකද්ද? මෙතන on change එකේදී handle වෙන්න ඕන මගේ file variable එක set වෙන්න ඕන. මම මේකට use කරන්න use state එකක්. ඔයාලට මෙතන import කරගන්න පුළුවන් use state. හරි. use state එක import කරගත්ත පස්සේ ඔයාලට file variable එක හදාගන්න පුළුවන්. මෙතන const file set file මෙතන use state එකක් use කරලා තියෙනවා. හරි. ඊට පස්සේ මට පුළුවන් මේ on change event එක use කරලා මගේ file variable එක set කරගන්න. මට ඒක කරන්න පුළුවන් මම මෙතන function එකේ pass කරන argument එක විදිහට මගේ event එක e කියලා. ඊට පස්සේ මේ arrow function එකෙන් මම මෙතන function එක හදලා මේකට pass කරනවා set file කියන variable එකට pass කරනවා මගේ file එක. මට file එක access කරන්න පුළුවන් e.target.files. මෙතන files වල පළවෙනි element එක. මොකද මම මෙතන එක file එකක් access කරන්නේ. හරි මෙතන array එක access කරන්න පුළුවන්. ඔයාලට files keyback access කරන්න ඕන. හරි. මගේ input එක හරි. ඊට පස්සේ මට පුළුවන් මෙතන මගේ button එක හදාගන්න. මට පුළුවන් button එකක් හදන්න. button මෙතන button එකේ ඔයාලට දෙන්න පුළුවන් type එක button කියලා. එතන type එක button කියලා දුන්නත් ප්‍රශ්නයක් නැහැ. හරි. ඊට පස්සේ ඔයාලට පුළුවන් on click. මේක click කරාම මොකද්ද වෙන්නේ කියලා දෙන්න. මේක click කරාම ඔයාගේ upload එක වෙන්න ඕන. upload කියලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ upload function එක හදාගන්න මෙතන පහලින්. මම මෙතන හදන්න upload const upload මේකල තියෙන මේ වගේ ඔයාලට ඊට පස්සේ මම මෙතන bracket එක වහගෙන මේක ඇතුලේ වෙන්න ඕන ටික හදාගන්නම්. මෙතන මට ඇතුලේ වෙන්න ඕන මෙතන මුලින්ම form data එකක් හදන්න ඕන. const form data සමානයි new form data. මේ form data කියන්නේ ඔයාගේ ෆයිල් එක පාස් වෙන්න ඕන form data එකක් විදියට. මේක මොකක්ද කියලා ඔයාලට තේරෙයි පස්සේ. හරි ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ form data එකට ඔයාගේ ෆයිල් එක append කරන්න ඔයාගේ ෆයිල් name එකත් එක්ක. මෙතන ඔයා image එක ගන්න image එක ඒ කියන්නේ මෙතන use කරන name එක තමයි ඔයාගේ back end එකෙත් ඔයා use කරන්න ඕනේ. ඒක නිසා මේක මතක තියාගන්න. හරි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන API call එක කරන්න. මම try එකක් දෙන්නම්. try එකක් ඇතුළේ තමයි සාමාන්‍යයෙන් API calls කරන්නේ. error එක print කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙතන මගේ API call එක තමයි මම මෙතන API call කරන්න මේ library එක use කරන Axios. ඔයාලා දන්න Axios කියන්නේ මොකක්ද කියලා. import Axios from Axios. හරි. ඊට පස්සේ මෙතන Axios මම import කරගත්තට පස්සේ මට පුළුවන් මේක Axios වලින් pass කරන්න මගේ back end එකට. ඒකට මම use කරන await function එක. මට මෙතන await function එක use කරන්න කලින් මේක assign කරන්න ඕන. මං හිතනවා ඇයි කියලා ඔයාලා දන්නවා කියලා. ඊට පස්සේ Axios මේවා දන්නේ නැත්නම් මට කවුරු හරි කියන්න මම මේව ගැනත් වෙන වීඩියෝ එකක් දාන්නම්. post ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ඔයාගේ මේ API endpoint එක දෙන්න. මගේ API endpoint එක වෙන්නේ /API. මේවා දන්නවා කියලා මං හිතනවා API/upload
ස්ලෑෂ් මෙතන මම ෆයිල් අප්ලෝඩ් වගේ එකක් දෙන්නම් ෆයිල් අප්ලෝඩ් හරි ෆයිල් අප්ලෝඩ් ඊට පස්සේ මෙතනට පාස් කරන්න ඕන ෆෝම් ඩේටා කියන එක මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා හරි ඊට පස්සේ මෙතන මේක මෙච්චරයි මෙතන ඔයාගේ ෆ්‍රන්ට් එන්ඩ් එකේ කරන්න තියෙන මෙච්චරයි දැන් මම මේ ෆ්‍රන්ට් එන්ඩ් එක මගේ අර ලෑන්ඩින් පේජ් එකට ලින්ක් කරගෙන ඉන්නවා මොකද මම මේක වෙනම ෆයිල් එකක් හදලා දෙන්නේ නැහැ මගේ ලෑන්ඩින් පේජ් එකට ඒ කියන්නේ ලෑන්ඩින් ස්ක්‍රීන් එකට මේක ලින්ක් කරනවා මගේ ලෑන්ඩින් ස්ක්‍රීන් එකේ ලින්ක් එක තියෙන හෝම් එකට යන මම ඒ හෝම් එකට යන එක අප්ලෝඩ් කියලා වෙනස් කරනවා ඊට පස්සේ මට පුළුවන් තව රූට් එකක් දෙන්න මගේ app.jsx එකේ මේ app.jsx එකේ ඔයාලට පුළුවන් තව අලුත් රූට් එකක් දෙන්න මේ රූට් එක දෙන්න කලින් මම ඉම්පෝට් කරගන්නම් මගේ අප්ලෝඩ් ස්ක්‍රීන් එක අප්ලෝඩ් ස්ක්‍රීන් හරි මේ අප්ලෝඩ් ස්ක්‍රීන් එක ඉම්පෝට් කරගෙන ඔයාලට පුළුවන් මෙතන පාත් එක දෙන්න අප්ලෝඩ්ස් වලට අප්ලෝඩ් ස්ක්‍රීන් කියලා හරි මං හිතනවා මෙතන කරපු දේ දැන් ඔයාලට තේරෙනවද කියලා මම මේක රන් කරගත්ත තැන පෙන්නන්නම් දැන් මගේ book now එකට ගියාම මගේ අප්ලෝඩ් ස්ක්‍රීන් එකට යන්නේ මෙතන අප්ලෝඩ් ස්ක්‍රීන් එකේ choose file කියලා තියෙනවා මෙතන මොකද්ද මේ වෙලා තියෙන්නේ එතන පොඩි ප්‍රශ්නයක් වෙලා තියෙනවා මොකද්ද ඒ වෙලා තියෙන්නේ හරි මෙතන මම මොකක්වත් දීලා නැහැ මම මෙතන අප්ලෝඩ් කියලා දෙන්න හරි දැන් බලමු මොකක්ද වෙලා තින්නේ කියලා දැන් ඔයාලට පේනවා මෙතන අප්ලෝඩ් කියලා වෙලා තියෙනවා හරි මේකට අවශ්‍ය CSS අර මේ ඔක්කොම ටික ඔයාලට ඕන විදිහට දාගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ මම මෙතන කියලා දෙන්නේ බේසික් ෆන්ක්ෂනැලිටි කොහොමද මේක අප්ලෝඩ් කරන්න කියලා විතරයි හරි ඒක හරි ඊට පස්සේ මට මෙතන බෑක් එන්ඩ් එකට අදාළ ෆීචර්ස් ටික ඉම්ප්ලිමන්ට් කරන්න තියෙනවා බෑක් එන්ඩ් එකට යනකොට මට කරන්න තියෙන්නේ මෙතන මුලින්ම රූට් එකක් හදා ගන්න ඕනේ මගේ API endpoint එකට මගේ API endpoint එකට මම දැනට තියෙන රූට්ස් ටිකට අමතරව තව අලුත් ෆයිල් එකක් හදා ගන්නම් මම දෙන්නම් upload root කියලා මෙතන මොකක්ද දුන්නත් ප්‍රශ්නයක් නැහැ මම මෙතන නිකන් දෙන්නේ upload root කියලා හරි මේකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන කෝල් කරගන්න ඔයාගේ upload root එක හදනකොට ඔයාලා roots හදනකොට මතක ඇති මෙතන මොකද්ද වෙන්න ඕනේ මුලින්ම express import කරගන්න ඕන const express require express හරි ඊට පස්සේ ඔයා මෙතන route එක import කරගන්න ඕන express route හරි මොකද මම මෙතන express route එක use කරන්නේ ඊට පස්සේ මුලින්ම ඔයා මෙතන install කරගන්න Multer කියන library එක මෙන්න මේ Multer කියන library එක තමයි මම use කරන්නේ මගේ file handling කරන්න ඒ කියන්නේ මගේ file upload කරපු file එක handle කරන්න මම use කරන්නේ මෙන්න මේ library එක මේක ඔයාලට install කරගන්න පුළුවන් npm i multer කියලා මෙතන ගහන්න npm i multer මේක ඔයාගේ back end එකේ install වෙන්න ඕනේ හරි මගේ පැකේජ් එක install වෙනකම් මම ඊටු ටික ගහන්න හරි මගේ පැකේජ් එක install වුණා මට පුළුවන් මෙතන Multer import කරගන්න හරි ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ Multer වල තියෙන option එකක් storage කියලා මේ storage කියන එකේ වෙන්නේ ඔයාගේ මේක save වෙන්න ඕන path එක select කරන එක දැන් මට මේක save කරගන්න ඕන මගේ front end එක මම collapse කරගන්නම් මට පුළුවන් මෙතන අලුත් folder එකක් හදන්න uploads කියලා මගේ back end එකේ ඊට පස්සේ මට පුළුවන් මෙතන save කරන්න මෙන්න මේ uploads මෙතන මම දැනට save කරන්න මගේ back end එකට ඔයාලට මේක වෙනම drive එකකට ඒ කියන්නේ example එකක් විදිහට image pb වගේ එකකට save කරන්න ඕනේ නම් මම ඒකටත් වෙන වීඩියෝ එකක් දාන්නම් මම මේ වීඩියෝ එක දාන්න ඕනද නැද්ද කියලා තීරණය කරන්න මේ වීඩියෝස් වලට එන ඔයාලා comments අනුව ඒක නිසා කරුණාකරලා comments likes සහ shares දෙන්න මට අනිවාර්යයෙන්ම මාව motivate කරලා අරගන්න ඔයාලා මේ වගේ වීඩියෝ මට ඉස්සරහටත් අරගෙන එන්න හරි දැනට මම මෙතන කියලා දෙන්නේ මෙතන uploads කියන folder එක ඇතුළට save කරන විදිය. ඊට පස්සේ මෙතන දෙන්න පුළුවන් storage එක. මේ storage කියන්නේ මොකද්ද? storage කියන්නේ ඔයාගේ මේක save වෙන්න ඕන තැනයි file name එකයි හදන්න තියෙන තැන. ඊට පස්සේ ඔයාට මේක ඇතුලේ මුලින්ම මම මේක වහගෙන ඉන්නම්. ඊට පස්සේ මේක වහගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙතන දෙන්න destination කියලා field එකක් තියෙනවා. destination කියන්නේ මෙතන destination කියන එක ඇතුළට ඔයාට function එකක් pass කරන්න ඕන callback function එකක් කියලා කියන්නේ මේ callback function කියන්නේ මොකක්ද කියලා මම හිතන්නේ ඔයාලා දන්නවා මෙතන callback function එක විදිහට ඔයාට pass කරනකොට මෙතන ඔයාට දෙන්න වෙනවා arguments තුනක් එකක් require file cb කියන එක මේ cb කියන්නේ callback function එක ඊට පස්සේ මේක ඇතුලේ මේක වහගන්නම් මේක වහගෙන ඔයාට පුළුවන් මේක ඇතුලේ දෙන්න cb ඒ කියන්නේ මේ callback function එක වගේ callback function එක මුලින්ම null කියලා දෙන්න මොකද මගේ callback function එකේ මට වෙන මොකුත් නැහැ ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ path එක දෙන්න මගේ path එක ./upload වෙනුවට මම upload/ කියලා දෙන්න හරි මගේ path එක ඕක තමයි මගේ මේ path එකට තමයි මගේ uploads ටික save වෙන්න ඕන මම මෙතන double quotations දෙන්න හරි ඊට පස්සේ මෙතන destination එක හරි ඊට පස්සේ තව ආට තියෙනවා එකක් file name කියලා මෙන්න මේ file name කියන එකෙන් මොකද්ද වෙන්නේ මම මේක ආපු සජෙෂන් එක අරගන්නම් අර වගේම require එකයි file එකයි
මෙතන මේ CB එකයි. CB කියන්නේ callback function එක. මේ callback function එක ඇතුලේ මේ file original name කියන්නේ ඔයාගේ original name එක. ඔයාට මෙහෙම original name එකෙන් save කරගන්නත් පුළුවන්. නැත්නම් ඔයාගේ date එක වගේ මෙතන add වෙන්න ඕන නම් හිතන්න ඔයාට date එක මුලින් දාලා file name එකත් එක්ක දෙන්න ඕන. එතකොට ඔයාට පුළුවන් මෙතන function එකක් තියෙනවා මේ මෙන්න මේක. ඔයාට පුළුවන් මෙන්න මේ function එක use කරලා date.now මේ date.now කියන්නේ ඔයාගේ අද date එක මෙතන ඉස්සරහට ඇවිල්ලා මේක file name එක හැදෙනවා. ඊට පස්සේ underscore එකක් එක්ක ඔයාගේ file එකේ original name එක මෙතනට ගන්න පුළුවන්. හරිද? මෙන්න මේ mark එකට කියන templates කියලා. මේ templates කියන දන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම මට කියන්න මම ඔයාලට මේ ගැන කියලා දෙන්නම් වීඩියෝ එකකින්. මේ templates use කරාම ඔයාලට මාර්ම ලේසියෙන් strings එහෙම handle කරගන්න පුළුවන්. හරි. ඒක හරි. ඊට පස්සේ පුළුවන් ඔයාලට මේ uploads. හරිද? ඊට පස්සේ මේ const upload කියලා ඔයාගේ multer එක handle කරගන්න. ඒ කියන්නේ ඔයාගේ upload variable එක හදාගන්න පුළුවන් ඔයාලට. මෙතන storage කියලා එහෙම දෙකක් දෙන්න ඕනේ. ඔයාගේ variable එකේ නම විතරක් දුන්නාම ඇති මෙතන. මෙතන මේ suggest වෙච්ච එකේ මම ඒක වෙනස් කරනවා. ඊට පස්සේ මෙතන ෆයිල් එක single කියලා දාලා තින්නේ ඇයි කියලා මම හිතනවා ඔයාලට තේරෙනවා කියලා. මෙතන single කියලා දාන්න පුළුවන්. මෙතන single තියෙනවා, any තියෙනවා, array තියෙනවා, field තියෙනවා, none තියෙනවා. මෙතන array කියන එක සහ මේ fields කියන එක දෙන්න ඔයාලා files කීපයක් upload කරනවා නම් දැන් මෙතන එක file එකක් නිසා මම single කියලා දෙනවා. මේ file කියන්නේ ඔයාලා අතන front end එකේදී මේකට use කරපු නම. මෙතන form data එක හදනකොට මම හිතනවා ඔයාලට මතක ඇති කියලා. මෙන්න මේ file කියන නම. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන සාමාන්‍ය විදිහටම ඔයාගේ router post එක. ඒ කියන්නේ router මෙතන .post. ඒ කියන්නේ ඔයාගේ end point එක හදාගන්න. මේ end point එක හදනකොට ඔයාගේ දෙන්න ඕන ඔයාගේ මේ file upload කියන දැන් මම මෙතන call කරලා තියෙන්නේ මොකද්ද? file upload කියන end point එකට. මේ end point එක මම දෙනවා. හරිද? ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතනට pass කරන්න ඔයාගේ මේ upload කියන variable එක. මෙන්න මෙහෙම. upload ඊට පස්සේ comma මෙතන ඔයාගේ function එක දෙන්න පුළුවන්. request එකයි response එකයි තියෙන. ඊට පස්සේ මෙතන async function එකක් වෙන්න ඕන. මොකද මෙතන ඔයාට මේක ඇතුළේදී මේ මොනවා හරි await functions use කරන්න තියෙනවා නම් මේක async එකක් වෙන්න ඕන. ඒක නිසා හරි. ඊට පස්සේ මෙතනදී bracket එක වහලා මේක ඇතුළේදී හරනම් මෙච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන try එකක් දාලා ඔයාගේ අදාළ මේ data ටික මේ send කරන්න මෙන්න මේ වගේ ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේ error එකක් print කරලා මෙන්න මේ වගේ කරන්න පුළුවන්. හරිද? මෙතනදි වෙන්නේ මොකද්ද කියලා මම කියන්නම්. ඒ කියන්නේ ඔයාගේ file upload එක successful වුණොත් ඒ කියන්නේ මෙන්න මේ upload එකට දානවනේ මෙච්චරයි. මේ ඇතුළේ තියෙන මුකුත්ම දාන්න ඕනේ නැහැ. මෙතන මේක ඇතුළේ ඔයාගේ file upload එකට අදාළ එහෙමත් නැත්නම් දැන් මේ example එකක් විදිහට හිතන්න ඔයා මේ file upload එකක් handle කරන්නේ මොකක් හරි form වෙන data ටිකක් එක්කනේ. ඒ වෙන data ටිකට වෙන්න ඕන function ටික තමයි මෙන්න මේක ඇතුළේ තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ endpoint එකේ තියෙන්න ඕන. සාමාන්‍ය endpoint එකක් විදිහට තමයි ඔයාගේ file upload එක handle වෙන්නේ මෙන්න මේ variable එකෙන් විතරයි. හරිද? වෙන මුකුත්ම ඕනේ නැහැ. ඊළඟට ඔයාට පුළුවන් මෙතන file upload එක හරියට පස්සේ මෙතනින් වෙලා තියෙනවා ඔයාගේ මේක success නම් මෙතන ඒක save වෙච්ච URL එක. ඒ කියන්නේ file path එක එනවා. ඊට පස්සේ මෙතනින් file name එක ඔයාගේ response object එක. ඒ කියන්නේ මෙතනින් යන object එක විදිහට යනවා. හරි. මම හිතනවා මේක තේරුණා කියලා. ඊට පස්සේ අපි බලමු මේ endpoint එක දැන් endpoint එක හදාගෙන ඉවරයි. ඊට පස්සේ ඔයා මේක server.js එකේ endpoint එක දාගන්න ඕනේ. ඔයාට පුළුවන් app.use ඊට පස්සේ මෙතන ඔයාගේ endpoint එක දෙන්න පුළුවන් /api//api/ මගේ endpoint එක මම දැම්මේ මට මතක විදිහට uploads කියලා. හරි. මෙන්න මේ uploads කියන endpoint එක ඔයාලට දෙන්න පුළුවන්. uploads server.js එක. හරි. uploads මෙන්න මේ endpoint එක ඔයාලට දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනට ඔයා call කරන්න ඕන ඔයාගේ root එක. මේක අදාළ නැති එකක්. හරි. const upload root. හරි. require upload root. ඊට පස්සේ මෙන්න මේ upload root කියන root එක ඔයාලට මෙතනට දෙන්න පුළුවන්. ඒ කියන්නේ මෙතනින් මොකද්ද කියන්නේ? මෙන්න මේ api/upload කියන path එකට ඔයාලට මොකක් හරි API request එකක් ආවොත් මෙන්න මේ upload root කියන එක ඔයාලට check කරලා බලන්න කියන එක තමයි මෙන්න මේ කියලා තියෙන්නේ. හරිද? මේකේ මොකද්ද කියලා තියෙන්නේ කියලා මම හිතනවා ඔයාලට තේරෙනවා කියලා. ඊට පස්සේ මෙතන ප්‍රශ්න වෙලා තියෙනවා ඇත්තේ මම මෙතන මේක export කරලා නැහැ. ඔයාලට පුළුවන් model router export කියලා මේක export කරන්න. හරි. ඔයාලට පේනවා මගේ මේ back end එක හරියට run වෙනවා. හරි. file upload එකකදී කරන්න තියෙන දේවල් මෙච්චරයි. අපි බලමු දැන් මගේ file එක upload වෙනවද කියලා. මෙතන choose file දීලා ඔයාලට file එකක් තෝරගන්න පුළුවන්. මම තෝරගන්නම් මෙතන තියෙන මේ file එක. ඊට පස්සේ මේ file එක upload එක press කරාට පස්සේ හරි. මම මෙතන upload එකේදී මොකුත් වෙන්න දීලා නැති නිසා මට පුළුවන් මේක මගේ VS Code එකට ගිහින් බලන්න මගේ uploads වල save වෙලා තියෙනවද කියලා. ඔයාලට පේන්නේ නැති මේක save වෙලා නැහැ.
මේක බලන්න මෙතන මොකක්ද වෙලා තියෙන ප්‍රශ්නේ හරි මේක බැලුවම ඔයාලට පේන මේ ස්ටෝරේජ් කියන එක මේ ස්ටෝරේජ් කියන එක මම යූස් කරලා තියෙන කැපිටල් S මේ කැපිටල් S යූස් කරන එකේ ප්‍රශ්නේ තියෙන්නේ මේ ස්ටෝරේජ් කියන එකට ඉන්බිල්ට් ෆන්ක්ෂන් එකක් තියෙනවා ඔයාලට පුළුවන් මෙතන සිම්පල් S යූස් කරන්න මෙන්න මෙහෙම ස්ටෝරේජ් ගන්න ඊට පස්සේ දැන් ගිහලා බලමු දැන් ආයෙ මේක රිෆ්‍රෙෂ් කරලා ආයෙ පාරක් සිලෙක්ට් කරමුකෝ හරි ඊට පස්සේ මේක අප්ලෝඩ් දුන්නාට පස්සේ දැන් ගිහලා බලමු ඔයාලට පේනවා ඇති මේ අප්ලෝඩ්ස් කියන සෙක්ෂන් එක ඇතුලේ ඔයාගේ ෆයිල් එක අප්ලෝඩ් වෙලා තිනවා හරිද ඊළඟට බලන්න මෙතන ෆයිල් අප්ලෝඩ් එකේ ඔයාගේ ෆයිල් නේම් එක කොහමද තියෙන්නේ මෙතන තියෙන්නේ ඉස්සරහින් ඇවිල්ලා තියෙනවා ඔයාගේ ඩේට් එක ඊට පස්සේ ඇවිල්ලා තියෙනවා wallpaper.com wallpaper මේ කියන්නේ මගේ ෆයිල් එකේ නම මේක වෙලා තියෙන්නේ අර ඔයාගේ root එකේ ඔයා ඇඩ් කරන්නේ මේ ෆයිල් නේම් කියලා ඇට්‍රිබියුට් එක මෙන්න මේ ඇට්‍රිබියුට් එකෙන් තමයි මේ දේ වෙලා තියෙන්නේ මේ ඇට්‍රිබියුට් එකෙන් මෙන්න මේ date now කියන ෆන්ක්ෂන් එකෙන් අරගෙන තියෙන date එක තමයි මෙතන මේ print කරලා තියෙන්නේ ඔයාට මේක ඔයාට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන් හිතන්න ඔයා මෙතන booking එකකට අදාළ images ටිකක් save කරනවා මේ booking එකකට අදාළ images ටිකක් save කරනකොට ඔයාට මෙතන booking ID එකත් එක්ක දෙන්න පුළුවන් _0 ඒ කියන්නේ පළවෙනි image එකට 0 ඒ වගේ array එකක් විදිහට මේ image name ටික දෙන්න පුළුවන් එතකොට ඔයාට ආපහු retrieve කරනකොට මේක ගොඩක්ම ලේසි වෙනවා මං හිතනවා ඔයාට මේ මං කියපු දේ තේරෙන්නේ නැති කියලා ඔයාට මේ Multer එක වෙන පාත් එකකට එහෙමත් නැත්නම් ඒ කියන්නේ ඔන්ලයින් ඩ්‍රයිව් එකකට ඒ කියන්නේ image bb ඊට පස්සේ Google Drive ඒ වගේ වෙන ඩ්‍රයිව් එකකට අප්ලෝඩ් කරන විදිය. ඒ කියන්නේ එයාලගේ API use කරලා අප්ලෝඩ් කරන විදිය දැනගන්න ඕන නම් මට අනිවාර්යයෙන්ම මැසේජ් එකක් හරි කමෙන්ට් එකක් හරි දාන්න මම අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් කරලා දාන්නම් ඔයාලට. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි මේ වීඩියෝ එක ඉවර කරමු. හැමෝටම good luck. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මට Instagram එකෙන් මැසේජ් එකක් දාන්න.